අයිබෝන් සුබ දවසක් හැමෝටම. අද ඇවිල්ලා තියෙන්නේ දෙනියායට. කාලයක් සෝෂල් මීඩියා හරහා ප්‍රසිද්ධියටපත් වුණු සුන්දර පරිසරයක් එක්ක තියෙන ලස්සන තැනකට තමයි අද ඇවිල්ලා තියෙන්නේ. අද ඇවිල්ලා තියෙන්නේ දෙනියාය විහාරෙහිනේ තියෙන පැට්නා වලට. පැට්නා කිව්වම අර කාලයක් සෝෂල් මීඩියා වලින් ගොඩක් ප්‍රසිද්ධියටපත් වුණා මේකේ තියෙන මේ විශේෂත්වය. ඒ කියන්නේ උඩ ඉඳලා පහළට ලිස්සලෙන්න පුළුවන් ලස්සන ගල් තලාවක් තියෙන මේ පැට්නා කියන ප්‍රදේශයේ. එනසල් වත්තේ වතුයායට අයිති වෙන මේ සොඳුරු ගල් තලාවක් එක්ක පිහිටලා තියෙන ලස්සන තැනක් තමයි පැට්නා කියන්නේ. මටත් ගොඩක් හුරු පුරුදු තැනක්. අපි ගිහිල්ලා බලමු කොච්චර ලස්සනද මොනතරම් සුන්දර පරිසරයකද මේ පැට්නා කියන ප්‍රදේශයේ පිහිටලා තියෙන්නේ කියලා අපි ගිහිල්ලා බලමු. මෙතෙන්ටත් මං ඉන්න තැනටත් පැට්නා පේනවා. බලන්නකෝ කොහොමද පේන්නේ කියලා. මෙතෙන්ටත් පැට්නා පේනවා. අර ඈතම පේන්නේ ටිකක් ගල් තලාවක්. දැන් පේනවාද? ඒ තියෙන්නේ පැට්නා. මම ඉන්න තැනට දැන් පේන විදිහ. මෙතනින් තමයි පැට්නා වලට යන්නේ. දළුමඩුවක් තියෙන්නේ. දළුමඩුව ගාවින් තමයි ඇතුළට යන්න පුළුවන් වෙන්නේ. පැට්නා වලට යද්දී මේ පාර ලස්සනයි. මේ පාර ලස්සනයි කියන්නේ පැට්නා වලට යන්න තව පාරක් තියෙනවා. මේ පාර තියෙන්නේ මේ විහාරේන හන්දියෙන් ඇවිල්ලා පැට්නා වලට බෙදෙන පාරවල් දෙකක් තියෙනවා. ඒ කියන්නේ පැට්නා හන්දිය කියලා තියෙන. එතන බලා ගන්න පුළුවන් මේ මහින්ද්‍රා කැබ් සර්විස් 4 wheel වාහන ගහලා තියෙනවා පැට්නා බලන්න එන කට්ටියට. ඉතින් එතනින් පහළ පාරේ ගියොත් ඔය පැට්නා ගාවට එන්න පුළුවන් පාරක් තියෙනවා ඕනම වාහනයක. ඒ කියන්නේ බයික් එකක් වගේ තමන්ගේ කාර් වගේ වාහන එන්න බෑ. අර මහින්ද්‍රා කැබ් වගේ එන්න පුළුවන්. ඉතින් උඩට එන්න ඕනේ කිලෝමීටර් 2ක් විතර ආවට පස්සේ තමයි මම දැන් ආපු පාර හම්බෙන්නේ. අර මේ වගේ දුර සාමාන්‍ය මෙතන මම බයික් එක නවත්තපු තැන ඉඳලා අර මේ දළුමඩුව ගාව ඉඳලා පැට්නා වලට යන්න කිලෝමීටර් 2ක් විතර පයින් යන්න තියෙනවා. නමුත් අතනින් ගියාට පස්සේ මේ කෙලින්ම පැට්නා වලට වාහනේ යන්න පුළුවන්. හැබැයි මම මේ පාර තෝරගත්තේ අර ටික අර කැබ් එක යනවට වඩා මේ පාර ගොඩක් ලස්සනයි. පරිසරෙත් ගොඩක් ලස්සනයි. අපි ගොඩක් වෙලාවට ඇවිදින්න එන්නේ පරිසරයේ සුන්දරත්වය විඳින්නනේ. අතන ගිහිල්ලා වාහනෙන් ගිහිල්ලා එහෙම බැහැලා පැට්නා බලලා එහෙමනේ එන්න තියෙන්නේ. නමුත් මෙහෙමනේ මෙතන එහෙම නෙවෙයි. පරිසරයේ සුන්දරත්වය විඳ මේ අපිට ගමන යන්න පුළුවන්. ගොඩක් ලස්සන පරිසරයක් තියෙන්නේ. මම ඒකයි මේ පාර ගොඩක් වෙලාවට පැට්නා බලන්න එනවනම් සුදුසුයි කියලා කිව්වේ. අපි යමු. තව ටික දුරක් යන්න තියෙනවා. ලස්සන පරිසරයකුත් එක තමයි යන්න තියෙන්නේ. සිංහරාජ රක්ෂිතය තමයි වටෙන්ම තියෙන්නේ. ඊට පස්සේ ටිකක් උඩට ගියාට පස්සේ සමන්ගල තියෙනවා. ඊට පස්සේ ඊට උඩින් ගියාට පස්සේ රේන් ෆොරස්ට් කන්ටේනර් පෙට්ටි ඒ ටික තියෙනවා. ඒ වගේ ගොඩක් ලස්සන සොඳුරු පරිසරයක් මැදිව පිහිටිච්ච තැනක් තමයි පැට්නා කියන්නේ. අපි ඉස්සරහට යමු. ගිහිල්ලා කතා කරමු තාටිය.
ඉන්නේ පැට්නවල බුරුස් ගල ගාව. මේ තියෙන්නේ ඊට පස්සේ මේකට තමයි බුරුස් ගල කියලා කියන්නේ පැට්නවල ඔය ප්‍රසිද්ධ ස්ථාන. මෙතන උඩින් තියෙන මෙතන මේකේ මුදුනට ගිහිල්ලා පස්ස තියලා ඉස්සරහට තල්ලු වුණාට පස්සේ දිගටම තල්ලු වෙලා ඇවිල්ලා මෙතන වතුර වලට වැටෙනවා. මෙන්න මේ වතුර වලට. හැබැයි පොඩි අවදානමක් තියෙනවා. මෙන්න මේ ගලක් තියෙන්නේ. මේ ගලේ සමහරලාට වදින්න අවදානමක් තියෙනවා. ඒ නිසා මෙතන ඉඳලා පල්ලෙහාට රූට ගෙනෙනවා. ටිකක් පරිස්සමෙන් තමයි රූට ගෙනෙන්නේ. ඒකත් සොඳුරු අත්දැකීමක්. මාත් කලිසම් ලෙලියනකම් පැදලා තියෙනවා. තව ගොඩක් ස්ථාන තියෙනවා. මම එද්දික සඳහන් කරා වගේ මේ පැට්න එනවනම් විහාරේන එනවනම් මේක සංචාරක පුරවරයක් විදිහට මේ නම් කරලා තියෙන්නේ. විහාරේන, දෙනියාය විහාරේන. අපි බලමු. ටිකක් මෙතනින් නතර වෙලා නාන්න පුළුවන් වුණොත් නාමු. පොඩ්ඩක් ලස්සන බලමු. මෙතන ඉඳලා කොහොමද පරිසරය තේන්නේ. ෆැට්න වලට එනවනම් අපි හිතමු කොළඹ ඉඳලා එන කෙනෙක් කියලා. කොළඹ ඉඳලා එන කෙනෙක්ට නම් කොළඹින් මාතරට ඇවිල්ලා මාතරින් අකුරැස්ස පාර ප්‍රධාන පාරවල තියෙන අකුරැස්ස මාර්ගයේ. ඒ කියන්නේ මාතර අකුරැස්ස පිටපැත්තට ඊට පස්සේ කොටපොළ, පොරවක කොටපොළ ඒ විදිහට තමයි. අවසානයේ දෙනියාය. දෙනියායට ඇවිල්ලා දෙනියායෙන් කෙලින්ම ගියාට පස්සේ දෙනියායෙන් කොහෙටවත් හැරෙන්නේ නැතුව දිගටම ආවට පස්සේ වැටෙන විහාරේන හන්දියට. විහාරේන හන්දියෙන් ඒත් හැරෙන්න බෑ. තුම්මන් හන්දියක් තියෙන්නේ. තුම්මන් හන්දියෙන් ටිකක් ඉස්සරහට යන මීටර 500ක් විතර ඉස්සරහට ආවට පස්සේ පැට්න හන්දිය හම්බ වෙනවා. පැට්න හන්දියෙන් යටපාරට දැම්මොත් අර මං කලින් කිව්වා වගේ වාහන වලින් යන්න පුළුවන් මාර්ගයට එනවා. හැබැයි උඩ පාරේ ආවොතින් මං ආපු පාරෙන් එන්න පුළුවන්. පල්ලෙහා පාරෙන් ආවොතින් කෙලින්ම වාහනෙන් එන්න පුළුවන් පැට්න නැරඹුම් ස්ථානයට. ඒ මාර්ග සටහන තමයි පැට්න වලට එන්න තියෙන ප්‍රධාන මාර්ග සටහන. නමුත් ප්‍රධාන වශයෙන් දෙනියාය ටවුන් එක ටාගට් කරලා වෙනම අතුරු මාර්ග වලින් ආවත් අවසානයේ එන්න තියෙන්නේ විහාරයෙන්ට ඇවිල්ලා විහාරයෙන්ට ආවට පස්සේ පැට්න වලට යන්නේ කොහොමද කියලා ඕනම කෙනකින් ඇහුවට පස්සේ කියනවා. ඔක තමයි ප්‍රධාන මාර්ග සටහන වෙන්නේ පැට්න වලට එන්න. එන්න උන් පල්ලෙහාට එන්න අවුලක් නැහැ. බය වෙන්න දෙයක් නැහැ එන්න. අරගෙත් එන්න පුළුවන්. පොඩ්ඩක් භයානකයි. ඕම් පස්ස තියලා එන්න.
මේක මෙතන මේ ගලේ වදිනවා සමහරලාට ඒකයි බය. නෑ නෑ මම මේ සෙනසුරාදිරි දෙනකොට සෑහෙන සෙනග ඉන්නවා මේ ටික. වීකෙන්ඩ් එකේ ඉන්නවා. මේ දවස්වලට ආම නිදහසේ නාලේ යන්න පුළුවන්. ඕක එන්න පුළුවන්. පරිස්සමට එන්න. බලාගෙන ගලක් තියෙනවා ඉස්සරහා. මාළු ඉන්න කොටනවා ඉඳගෙන මොකද එන්න බැරිද ඔයාලට? පැට්නලිනුත් යන්න හැදුවේ බුරුස් ගලෙත් පැද්දා නෑවා. මොකද මේ වගේ තැනකට අවිල්ලා නොනා යනවා කියන්නේ ඒක එච්චර සුබ නෑ. ඒ කියන්නේ ඉන්න බෑ නාන්නට. සති දවස්වල આવුතින් සෙනග අඩුයි. අද ගොඩක් කට්ටිය නෑ. කීප දෙනෙක් තමයි ඉන්නේ. හැබැයි සෙනසුරාදිරිත වගේ આવුත් වීකෙන්ඩ් එකේ આવුතින් සෙනග ගොඩක් ඉන්නවා මෙතන. ඒ නිසා අර හුදකලාවේ නිදහසේ මේ විඳි පරිසරෙ විඳින්න නම් සාමාන්‍යයෙන් සති දවසක ඉන්න ඕනේ. සති දවසට අතර සෙනග නැත්තර. නිදහසේ ඇවිල්ලා පරිසරයේ ඉඳලා මොකද වටේම තියෙන සිංහරාජ රක්ෂිතේ අර පැත්තට ගොංගල කන්ද තියෙනවා ඊට පස්සේ මේ පැත්තේ සිංහරාජ රක්ෂිතේ තියෙනවා ඒ වගේ තියෙන්නේ මේ ගොඩක් ලස්සන පරිසරයකට මැදි වෙලා තමයි මේ ගල්තලාව පිහිටලා තියෙන්නේ මේ එනසල්වත්තේ තමයි ආйти මේක ඉතින් ආරාධනා කරනවා ඇවිල්ලා පරිස්සමට නාලා මොකද අතන ගල තියෙනවා ඒ ගලේ වදින්න නැතුව පරිස්සමට පල්ලෙහාට විස්සන්න ඕන විස්සලා ඒ අත්දැකීමත් අරගෙන පරිස්සමට යන්න පුළුවන් හිත තියෙන ගොඩාක් දේවල්
මේ වතුරත් එක්ක පා කරලා ඇරලා පරිස්සමට යන්න පුළුවන්. එහෙනම් ආරාධනා කරනවා නේද? මම එන මාර්ග සටහන කියලා දෙනවා. පරිස්සමෙන් ඇවිල්ලා පරිස්සමෙන් දාලා යන්න. එහෙනම් මාත් යනවා. ආයි වීඩියෝ එකකින් හම්බෙමු. තව පොඩි ඉල්ලීමක් කරන්න තියෙනවා. පුළුවන් නම් මගේ channel එක subscribe කරන්න. මට ඒක ලොකු හයියක් වෙයි. ආයි වීඩියෝ එකකින් හම්බෙන එකම් සතුටින් පරිස්සමෙන් ඉන්න හැමෝම. ඉල්ලන්න.